ජීවිතය කියන්නේ හැමදාම එකම විදිහට ගලාගෙන යන ගඟක් නෙවෙයි. සමහර දවස්වලට ඒ ගඟ රළු වෙන්න පුළුවන්, කුණාටු වෙන්න පුළුවන්. හැමෝම ඔබට බෑ කියනකොට, ඔයාට ඒක කරන්න බැහැ කියලා ලෝකයම හිනා වෙනකොට ඔබට මොකද හිතෙන්නේ? බාධාවන් කියන්නේ ඔබව නතර කරන්න එන දේවල් නෙවෙයි. ඒ කියන්නේ ඔබේ ශක්තිය මැනලා බලන පරීක්ෂණ. ගොඩක් අය ගමන මැදින් නතර වෙන්නේ බාධාවලට බයයි. හැබැයි මතක තබා ගන්න, ලෝකය දිනපු හැම මනුස්සයෙක්ම තමන්ගේ ගමන පටන් ගත්තේ බෑ කියන වචනයේ මැද්දෙන්. සාර්ථකත්වය කියන්නේ අහම්බයක් නෙවෙයි. ඒක ඔබේ දහඩිය, මහන්සිය සහ නොපසුබට උත්සාහයේ ප්‍රතිඵලයක්. අද ඔබ විඳින දුක හෙට ඔබේ ජයග්‍රහණයේ කතාව වේවි. ඔබේ අරමුණ වෙනුවෙන් කැප වෙන්න. දිනකට එක පියවරක් හෝ ඉදිරියට තියන්න. අනුන්ගේ ජයග්‍රහණ දෙස බලා සුසුම්ලන්න එපා. ඔබේම ජයග්‍රහණයේ නිර්මාණකරුවා ඔබ වන්න. වැටෙන වාරයක් පාසා නැගිටින්න. රිදෙන වාරයක් පාසා ශක්තිමත් වෙන්න. මතක තබා ගන්න, අඳුරුම රෑට පස්සේ තමයි ලස්සනම හිරු එළිය පායන්නේ. ඔබේ ගමන යන්න. ලෝකය ඔබට ඉඩ දෙනකන් ඉන්න එපා. ලෝකය තුල ඔබේ ඉඩ ඔබම නිර්මාණය කරගන්න.